Hello, welcome to my channel. අද අපි බලමු ඔයාගේ Zoom account එකට phone එකෙන් profile picture එකක් add කරන්නේ කොහොමද කියලා. මුලින්ම phone එකේ Zoom app එක මේ විදිහට open කරලා sign in button එක click කරන්න. මෙතනින් ඔයාලට Google account එක පාවිච්චි කරලා පහසුවෙන් sign in වෙන්න පුළුවන්. ඊට පස්සේ settings වලට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට ඔයාගේ profile එක බලා ගන්න පුළුවන්. account එකට ගියාට පස්සේ ඔයාලට profile photo එකකින් photo එක change කරන්න පුළුවන්. මෙතනින් ඔයාලට මේ විදිහට photo එක change වුනේ නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ web browser එක හරහා photo එක change කරන්න. web browser එක open කරලා zoom.us site එකට යන්න. ඊට පස්සේ මේ ඉරි තුන click කරලා මේ විදිහට sign in වෙන්න. sign in වුණාට පස්සේ මේ විදිහට ඉරි තුන ආයෙත් click කරලා my profile කියන option එක select කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන ඔයාගේ photo එකේ icon එක පෙන්නනවා. මේක click කරලා ඔයාලට profile picture එක change කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයා photo එක select කරලා crop කරලා save කරන්න. ඊට පස්සේ browser එක එකපාරක් refresh කරන්න. දැන් ඔයාගේ profile picture එක update වෙලා තියෙනවා. ඔයාගේ Zoom app එකෙන් බලා ගන්න පුළුවන්. අද වීඩියෝ එක මේ විදිහට අවසන් වෙනවා. Thank you.